හරි. ඉතින් අපි අද කතා කරන්න ලෑස්ති වෙන මේ මාතෘකාව ඇතුළට යමු. දැන් නිකන් හිතන්නකෝ කෙනෙක්ට පීනන්න ඉගෙන ගන්න ඕනි කියලා. එයා කොච්චර පොත් කියවුවත් වැඩක් තියනවද? අපෝ නෑ. පොත් කියවලා පීනන්න පුළුවන් නම් හැමෝම පීන්නනවානේ. අන්න ඒකනේ. ඒ අපි හිනුම් තටාකයක් දිහා බලාගෙන කොච්චර YouTube වීඩියෝ බැලුවත් පීනන්න ඉගෙන ගන්න බෑ. කෙලින්ම වතුරට පනින්නම ඕනේ. වතුර පෙවිලා අත් කකුල් ගහලා අර ගිලෙයි කියන බය නැති කරගත්තාට පස්සේ තමයි ඇත්තටම පීනන්න පුළුවන් වෙන්නේ. ඔව් ඒක හරියටම හරි. ඉතින් අද අපි මේ කරන්න යන සාකච්ඡාවත් අන්න ඒ වගේ දෙයක් ගැන. අද අපි අවධානය යොමු කරන්නේ ජැක් මාගේ දර්ශනයෙන් ආభాසය ලැබූ දින 30ක ඉංග්‍රීසි කතා කිරීමේ අභියෝගයක් ගැන. හැබැයි මේක අර ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට විතරක් වැදගත් වෙන දෙයක් නෙවෙයි. අනිවාර්යයෙන්ම මේක ඕනෑම කුසලතාවකට අදාළයි. ඔව්. ඕනෑම අලුත් කුසලතාවයක් ඉගෙන ගන්නකොට අපේ හිතේ ඇතිවෙන බිය කියන මනෝවිද්‍යාත්මක බාධකය කඩලා දාලා කොහොමද ඒක ප්‍රායෝගික පුරුද්දක් බවට පත් කරගන්නේ කියන එකයි අපි අද හොයා බලන්නේ. ඇත්තටම බලුවොත් අලුත් දෙයක් ඉගෙන ගන්නවා කියන්නේ තර වතුරට පනිනෝ වගේම වැඩක්. මේකේ තියෙන මාරම ඉන්ට්‍රස්ටිං දේ තමයි භාෂාවක් ඉගෙන ගන්නවා කියන එක මෙයයි දකින්නේ නිකම්ම අධ්‍යාපනික ක්‍රියාවලියක් විදිහට නෙවෙයි. ගොඩක් අය හිතන්නේ ඉංග්‍රීසි කතා කරනවා කියන්නේ ව්‍යාකරණ රීති කටපාඩම් කරන වචන ගොඩක් මතක තියාගන්න ඕන නිකම් පාසල් විෂයක් කියලා. හරියටම හරි. ගොඩක් අය එහෙමයි හිතන්නේ. හැබැයි මේ කතාවෙන් පෙන්වලා දෙන්නේ එක ඊට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක්. මේක ඇත්තටම අපේම හිතේ තියෙන බියට එරෙහිව අපි කරන දෙවෙන්ත මනෝවිද්‍යාත්මක සටනයක්. අපි මේ කතා කරන දිනතියේ අභියෝගය පැහැදිලිවම කියනවා මේකෙන් කරන්නේ ඔයාලට භාෂාවක් උගන්වන එකට වඩා ඔයාවම දකින්න කෝනේ සම්පූර්ණයෙන්ම වෙනස් කරන එකයි කියලා. ඕ ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි වීම කියන්නේ දැනුම පිරිදෙන ගැටලුවක් නෙවෙයි. ඒක පුරුද්ද සහ බිය පිරිබඳ ගැටලුවක්. ගොඩක් අය කියන කතාවක් තමයි මගේ ඉංග්‍රීසි තව ටිකක් හොඳ මට්ටමකට ආවට පස්සේ මම ව්‍යාකරණ ටික හරියට ඉගෙන ගත්තට පස්සේ කතා කරන්න පටන් ගන්නවා කියන එක. ඒත් එහෙම හිතන් ඉන්න අය කවදාවත් කතා කරන්නේ නැහැ. කවදාවත් ඒ පරිපූර්ණ දවස එන්නේ නැහැ. ඒකනේ. ඔතන තමයි ගොඩක් අය වරද්ද ගන්නෙ. ඔව්. කතා කරොත් විතරයි භාෂාවක් දියුණු වෙන්නේ. මේක පැහැදිලි කරන්න මේ මූලාශ්‍රවල අපූර්ව උදාහරණයක් තියෙනවා එක්තරා කුලිරත රිදුරෙක් ගැන. දැන් මේ රිදුරාගේ ව්‍යාකරණ සම්පූර්ණයෙන්ම වැරදි. වචන ශබ්ද කරන විදිහත් ඊතරම් පැහැදිලි නැහැ. ඒ කියන්නේ එයාට හරියට කතා කරන්න බෑ. බෑ. හැබැයි උහුලඟ එක දෙයක් තිබුණා. ඒ තමයි ඉහළ ආත්ම විශ්වාසය. ඔහු කිසිම බයක් ලැජ්ජාවක් නැතුව දිනපතා තමන්ගේ වාහනේට නගින විදේශිකයන් එක්ක කතා කරනවා. ඔහුට වචන අමතක වුණත් වාක්‍ය වැරදුනත් ඔහු කතාව නවත්තන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මොකද වෙන්නේ? අවසානයේදී අර පරිපූර්ණ ව්‍යාකරණ දන්න හැබැයි කතා කරන්න බය අයට වඩා මේ රියුදුරා තමන්ගේ රස්සාවෙන් සෑහෙන මුදල් උපයනවා, හොඳ සම්බන්ධතාව හදාගන්නවා. මේකෙන් පෙන්රන්නේ බිය කියන දේ තමයි මිනිසුන්ව දුප්පත්ව, නිශ්ශබ්දව තබන සැබෑ සතුරා කියන එකයි. චතුර ලෙස කතා කරන්න කලින් අපිට ධෛර්යය තියෙන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න ඔය කතාව අහනකොට මට ලොකු ප්‍රශ්නයක් එනවා. දැන් ওই ටැක්සි ඩ්‍රයිවර් කතා කරනවා වගේ ග්‍රෑමර් ඔක්කොම වැරදිට වචන පටලවගෙන මම ගිහින් ජොබ් ඉන්ටර්විව් එකක් කතා කළොත් මාව එළියට දානවනේ. ඔව් ඒක නම් මෙහෙම තමයි. ඉතින් කොහොමද වචන දන්නේ නැතුව ව්‍යාකරණ දන්නේ නැතුව කෙනෙක් එකපාරටම කතා කරන්නේ? ඒක හරියට නිකන් වාහනයක් එලවන්න ඉගෙන ගන්න කලින් හයිවේ එකේ රේස් යනවා වගේ වැඩක් නේද? මුලින් වචන ටිකක්වත් දැනගෙන ඉන්න එපයි වාක්‍යයක් ගොඩනගන්න. ඒක හොඳ ප්‍රශ්නයක්. අපි මේක තව ටිකක් ගැඹුරට හිතලා බලමු. දැන් ඔයා හිතන්න කුඩා දරුවෙක් තමන්ගේ මව් භාෂාව ඉගෙන ගන්න හැටි ගැන. ඒ දරුවා මුලින්ම ව්‍යාකරණ පොත් කියවලා පෑනකුයි කොලයකුයි අරන් වචන ලියලාද භාෂාව කතා කරන්නේ? නෑ කවදාවත් නෑ. අන්න ඒකයි. දරුවා කරන්නේ මුලින්ම සම්පූර්ණයෙන්ම වැරදියට කැඩිච්ච වචන වලින් කතා කරන එක. එතනදී ක්‍රියාත්මක වෙන ස්නායු විද්‍යාත්මක කියන්නේ නියුරොලොජිකල් ක්‍රියාවලියක් තියෙනවා. මොකක්ද ඒ ක්‍රියාවලිය? අපි කටහඬ අවදි කරලා වචනයක් පිට කරනකොට වැරදියට හරි ඒක කියනකොට අපේ මොලේ ඒකට අදාළ ස්නායු සම්බන්ධතා ගොඩනගෙනවා. මේවට කියන්නේ නියුරල් පාත්වේස් කියලා. වැඩිහිටියන් විදියට අපි කරන්නේ ඒ ස්වාභාවික ක්‍රියාවලිය නවත්තලා කෘත්‍රිමව ඉගෙන ගන්න හදන එක. ඒ කියන්නේ අපි කතා කරනකොට තමයි මොළය ඇතුලේ මාවත් හැදෙන්නේ. හරියටම හරි. මේකේ තවත් උදාහරණයක් තියෙනවා. අවුරුද්දක් පුරාවට දවසට පැය ගාණක් ඉංග්‍රීසි පොත් කියවපු සහ අහපු කෙනෙකුට අවසානයේ කෙනෙක් එක්ක කතා කරගන්න බැරි වෙනවා කියලා. අයියේ. මොකද එයා කතා කරලා නැහැ. ඔව්. එයා කියවීමෙන් සහ ඇසීමෙන් තොරතුරු එකතු කරගත්තා මිසක් කතා කිරීමේ පුරුද්ද මොළයට දුන්නේ නැහැ. හැබැයි දවසට විනාඩි 10ක් වැරදි කර කතා කරපු කෙනා මාස 6කින් සාර්ථකව කතා කරන්න පුරුදු වෙනවා. නිශ්ශබ්දව ඉන්න තාක්කල් අපේ මොළය ඇතුලේ නිර්මාණය වෙන්නේ තොරතුරු නෙවෙයි බියක් විතරයි.
ඒ කියන්නේ බිය තමයි ඇත්තම පෞර ව්‍යාකරණ නෙවෙයි. එහෙනම් කොහොමද මේ බය කියන පෞර කඩලා දාන්නේ? නිකම්ම කෙනෙක්ට බය වෙන්න එපා කතා කරන්න කිව්වට ඒක වෙන්නේ නෑනේ. අන්න එතනදි තමයි මේ කතා කරන දින 30 සැලැස්ම වැදගත් වෙන්නේ. අනිවාර්යෙන්ම. මට මේකේ දැක්කම හිතුණු දේ තමයි දින 30ක් කියන කාල සීමාව තෝරා ගැනීමම මාර උපායශීලී. ඒක හරියට කෙනෙකුට යම්කිසි අපහසුතාවයක් දරාගෙන ඉන්න පුළුවන් තරම් කෙටි කාලයක්. හැබැයි ස්නායුකව පුරුද්දක් හැදෙන්න තරම් ප්‍රමාණවත් දිගු කාලයක්. ඒක කොහොමද මේ දින 30 බෙදලා තින්නේ? මේ සැලැස්ම ඊටමත් පැහැදිලි පියවර 3කට කඩලා තිනවා. පළමු පියවර තමයි දින 1 සිට 10 දක්වා කාලය. මේ දින 10 ප්‍රධාන අරමුණ භාෂාවෙන් දක්ෂ වෙන්න එක නෙවෙයි, වචන ඉගෙන ගන්න එකත් නෙවෙයි. එහෙනම් මොකද අරමුණ? මෙතන තියෙන එකම අරමුණ බිය කියන දේ සම්පූර්ණයෙන්ම නැති කරලා දාන එකයි. දවසකට විනාඩි 15ක් තමන්ගේ ජීවිතය ගැන, තමන් කරන රස්සාව ගැන, තමන්ගේ හීන ගැන තනියම කතා කරන්න කියලායි මෙයා කියන්නේ. තනියම කතා කරන්න. ඕ මේකේ තියෙනවා මාර සංවේදී කතාවක් හෝටලයක රැකියාවක් කරන්න ආසාවෙන් හිටපු කුඩා ගම්මානයක තරුණියක් ගැන. ඇය මේ අභියෝගේ පටන් ගත්ත මුල් දවස්වල ඇගේම කටහඬ පටිගත කරලා අහන්න ඇයම වෛර කළාලු. අපෝ මට ඒක හොඳටම තේරෙනවා. මම වුණත් මගේ කටහඬ රෙකෝඩ් කරලා ආපහු අහනකොට මටම හිතෙනවා අපෝ මේ මගේ කටහඬද කියලා. ඒක අහන්න හරිම අමාරුයි. නිකන් ලැජ්ජයි වගේ. අන්න ඒකයි මනෝවිද්‍යාත්මකව බැලුවොත් ඒකෙන් වෙන්නේ අපේ ඊගෝ එක නැත්තම් මමත්වේ බින්දෙන එක. අපි හිතාගෙන ඉන්නෝ අපි හරිම ලස්සනට කතා කරනවා කියලා. හැබැයි රෙකෝඩින් එක ඇහුවම ඇත්ත තේරෙනවා. ඒක ලොකු අපහසුතාවක්. ඔව්. හැබැයි අර තරුණිය දිගටම ඒ අපහසුතාව දරාගෙන කතා කළා. දින 10කට පස්සේ මොකද වුනේ? ඇයට ඇගේම කටහඬ ගන්න තිබුණු ඒ බය, ඒ ලැජ්ජාව සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. ඒ කියන්නේ අපි දියුණු වෙන්න කලින් අපේ හිතේ තියෙන බිය අපෙන් සමුගන්න ඕනේ. ඔතනදී මට තව දෙයක් මතක් වුණා. මේ ක්‍රියාවලියේදී එක්තරා ශිෂ්‍යයෙක් කියනවා මට තනියම කාමරයක ඉඳන් කතා කරද්දි මම නිකන් මෝඩෙක් වගේ කියලා හිතෙනවා කියලා. ඒක සාමාන්‍ය දෙයක්නේ. ඔව් ඒකට දෙන උත්තරේ තමයි මම අහපු ලස්සනම කතාව. හොඳයි ඔයාට මෝඩෙක් වගේ දැනෙනවා කියන්නේ ඔයා යමක් ඉගෙන ගමිමින් ඉන්නවා කියන එකයි කියන එක තමයි ඒ උත්තරේ. මාර්ම ලස්සන අදහසක් ඒක. මේක හරියට ජිම් එකකට ගිහින් බර උස්සනවා වගේ වැඩක්. අපි බර උස්සනකොට අපිට කිසිම වේදනාවක් දැනෙන්නේ නැත්නම් මාරම පහසුවක් විතරක් දැනෙනව නම් ඉන් අදහස් වෙන්නේ අපේ මාංශ පේශි වර්ධනය වෙන්නේ නැහැ කියන එකයි. භාෂාවක් හෝ අලුත් කුසලතාවක් ඉගෙන ගන්නකොටත් අපිට පහසුවක් දැනෙනව නම් අපි ඇත්තටම මුකුත් ඉගෙන ගන්නෙ නැහැ. මෝඩයෙකුසේ දැනීම කියන්නේ ඉගෙනීමේ මූලිකම රෝග ලක්ෂණය. හරියට මාරි. ඒ මානසික බාධකය කියන්නේ මෝඩෙක් වගේ දැනෙන එක සාමාන්‍ය දෙයක් කියලා තේරුම් ගත්තට පස්සේ දෙවෙනි පියවරට යන්න පුළුවන්. ඒ තමයි දින 11 සිට 20 දක්වා කාලය. මෙතනදී කරන්නේ බිය නැති කරපු තැනට පුරුද්දක් ගොඩනගන එක. ඒ කියන්නේ කාලය වැඩි කරනවා. ඔව් දවසකට කතා කරන කාලය විනාඩි 15 ඉඳන් විනාඩි 30 දක්වා වැඩි කරනවා. Taman දකින පින්තූර විස්තර කිරීම, Taman අපු කතාන්දර නැවත Tamanගේම වචනින් කීම වගේ දේවල් මෙතනදී කරනවා. මේදි කියන වැදගත්ව රහස තමයි මේක කරන්න පරිපූර්ණ පරිසරයක් අවශ්‍ය නැහැ කියන එක. අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. මමත් ඔහමයි. මම මොකක් හරි අලුත් දෙයක් පටන් ගන්නකොට ඉස්සලාම් කරන්නේ අලුත් පොත් ටිකක් අරන් මේස ලස්සනට අස් කරලා ගෙදර කට්ටිය නිදා ගන්නකන් ඉඳලා නිශ්ශබ්ද වෙලාවක් එනකම් බලන් ඉන්න එක. හැබැයි ඒ පරිපූර්ණ වෙලාව කවදාවත් එන්නේ නැහැ. කවදාවත් එන්නේ නැහැ. මේ මූලාශ්‍රය කියනවා එක්තරා පුද්ගලෙක් යතුරුපදිය පදවන ගමන් හෙල්මට් එකේ ඇතුලේ ඉඳන් කතා කරමින් පුහුණුනා කියලා. තවත් කෙනෙක් තමන්ගේ ගෙදර පිංගන් හොදන ගමන් පුහුණු වෙලා තියෙනවා. අන්න ඒකයි අපි තේරුම් ගන්න ඕනේ. ස්නායු විද්‍යාත්මකව ගත්තොත් පුරුද්දක් හැදෙන්න පරිසරය අදාළම නැහැ. අදාළ වෙන්නේ ක්‍රියාව නැවත නැවත කිරීම විතරයි. ශක්තිමත් පුරුද්දක් මිසක් පරිපූර්ණ පරිසරයක් නෙවෙයි අපිට අවශ්‍ය. ඉතින් ඊළඟ දවස් 10 දී මොකද වෙන්නේ? ඊට පස්සේ එනවා අවසාන පියවර. ඒ කියන්නේ දින 21 සිට 30 දක්වා කාලය. මෙහිදී තමයි සැබෑ ජීවිතයේ ආත්ම විශ්වාසය ගොඩ නැගෙන්නේ. ආගන්තුකයන් සමග කතා කරන්න ඔන්ලයින් ගෲප් වලට එකතු වෙන්න පටන් ගන්නේ මේ දවස් 10ේදී. එළියට බහිනවා වගේ වැඩක්. ඔව්. මෙතනදී අපේ මොළය ඇතුලේ සිදුවෙන්න වැදගත්ම සහ විද්‍යාත්මකම වෙනස තමයි තමන්ගේ මව් භාෂාවෙන් හිතලා ඉංග්‍රීසි වලට පරිවර්තනය කරන එක නතර වෙලා කෙලින්ම ඉංග්‍රීසි භාෂාවෙන්ම හිතන්න පටන් ගන්න එක. ඒ කියන්නේ
පොඩ්ඩක් එන්න. මට දැන් මේක තේරෙන විදිහක අපි මේ මව් භාෂාවෙන් හිතලා පරිවර්තනය කරන්න යන්නේකින් වෙන්නේ අපේ මොළයේ ප්‍රොසෙස් එක හිර වෙන එක නේද? අර පරිගණකයක් ස්ටක් වෙනවා වගේ. පැහැදිලිවම අපි භාෂාවක් පරිවර්තනය කරන්න උත්සාහ කරද්දී අපේ මොළයේ භාෂා මධ්‍යස්ථාන දෙකක් අතරේ තොරතුරු එහාට මෙහාට යන්න ඕනේ. ඒක හරිම මන්දගාමි. ඒ වගේම අපේ මොළයට ලොකු වෙහෙසක් ගෙන දෙන වේදනාකාරී ක්‍රියාවලියක්. කෙනෙක් කතා කරද්දී ගොත ගෙහෙන්නේ අර ඉන් ගාන්නේ අන්නර ට්‍රාන්ස්ලේටර් වැඩ කරන නිසා. ඒ කියන්නේ සිංහලෙන් හිතලා ඉංග්‍රීසියට හරවන්න යන වෙලාව. හැබැයි සති 3ක් දිගටම කතා කරද්දී අර ට්‍රාන්ස්ලේටර්ව මුලින් අයින් කරලා කිලින්ම වචන එළියට එන මාවතක් හැදෙනවා. අම්මෝ ඒ පරිවර්තනය කරන එක නැවැත්තුවම එන නිදහස තමයි කෙනෙක්ව චතුර කරන්නේ. මේ දින 30 ගැන කතා කරද්දී මට මතක් වෙන්නේ අර කර්මාන්ත ශාලා සේවකයාගේ කතාව. අර මැෂින් එකක් ළඟ ඉඳන් කතා කරපු කෙනා නේද? ඔහු මැෂින් එකක් ඉස්සරහා ඉඳගෙන තනියම ඉංග්‍රීසියෙන් කතා කළා. මම දැන් ඇනය කරකවනෝ මම දැන් පෙට්ටිය චෙක් කරනවා කියලා ඔහු සරලව කතා කළා. මේ සරල ඉංග්‍රීසි භාවිතය නිසා ඔහුගේ ආත්ම විශ්වාසය ඉහළ ගින් අවසානයේ ඔහුට කම්මැලි උසස් වීමකුත් ලැබෙනවා. ඒක මාර ප්‍රතිපලයක්. මේකෙන් පේන්නේ ව්‍යාකරණ අතින් පරිපූර්ණ බරවචන දාලා කතා කරන ඉංග්‍රීසියකට වඩා සරල සහ පැහැදිලි ඉංග්‍රීසි භාෂාව කොච්චර ප්‍රබලද කියන එකයි. අනිවාර්යෙන්ම. ඒ වගේම මේකේ කතා කරනවා ෂැඩෝ ස්පීකින් කියන තාක්ෂණය ගැන. මොකක්ද ෂැඩෝ ස්පීකින් කියන්නේ? ඒකෙන් කොහොමද එකපාරටම කතා කරන්න පුළුවන් වෙන්නේ? නිකන් ගිරවෙක් වගේ කියන දේ ආපහු කියන එකද? ඒකෙන් කොහොමද තමන්ගේම අදහසක් කියන්න පුරුදු වෙන්නේ? ඒක ගිරවෙක් වගේ කරන වැඩක් කියලා පෙනුනට ඒක ඇතුලේ ලොකු විද්‍යාවක් තියෙනවා. ෂැඩෝ ස්පීකින් කියන්නේ කෙටි ශ්‍රව්‍ය khණ්ඩයක්, ඒ කියන්නේ පොඩ්කාස්ට් එකක් හරි චිත්‍රපටයක දෙබසක් හරි අහලා ඒක අහන ගමන් මේ හැංගීම් සහිතවම නවත කියන එකයි. අහන ගමන්ම කියනවා. පස්සේ නෙවෙයි. අහන මොහොතේම. මෙතනදි වෙන්නේ මොකක්ද? අපි කලින් කතා කරපු අර මොලේ ට්‍රාන්ස්ලේටර්ට හිතන්න වෙලාවක් ලැබෙන්නේ නැහැ. ඇහෙන දේ කෙලින්ම කටින් පිට වෙනවා. මේකෙන් අපි මුඛයේ තියෙන මාංශ පේශි වලට ඉංග්‍රීසි වචන ශබ්ද කරන විදිය ගැන මතකයක්, ඒ කියන්නේ මසල් මෙමරි එකක් හැදෙනවා. ඒක නම් ඇත්ත. අපි නිකන් සින්දුවක් අහද්දි කියවෙන්නේ අන්න ඒ වගේ නේද? අන්න ඒ වගේ තමයි. ප්‍රවෘත්ති කියන අයගේ චිත්‍රපට නළුනියන්ගේ කටාඬවල් මේ විදිහට අනුකරණය කරනකොට උච්චාරණය විතරක් නෙවෙයි අපි යටිහිතේ තියෙන ආත්ම විශ්වාසයත් පුදුමාකාර විදිහට වේගෙන් වර්ධනය වෙනවා. අරමුණ වෙන්නේ පරිපූර්ණව කතා කරන එක නෙවෙයි, පැහැදිලිව කතා කරන එකයි. හරි. ඔය ක්‍රමවේදයේ සහ දින 30 සැලැස්ම ඇහුවම මාර ලේසි වගේ පේනවා. හැබැයි මේක ප්‍රායෝගිකව කරන්න ගියාම මිනිස්සු විවිධ නිදහසට කරනු. එමත් නැත්නම් එක්ස්කියුසස් ඉදිරිපත් කරනවා. මේකේ තියෙන ප්‍රධානම බොරුව තමයි මට වෙලාවක් නෑ කියන එක. ගොඩක් අය කියන කතාවක් නේ ඒක. මම වුණත් දවසට විනාඩි 15ක් අලුත් දෙයක් ඉගෙන ගන්න නෑ කිව්වට දවසකට පැය ගාණක් Facebook, TikTok ස්ක්‍රෝල් කරනවා. පැහැදිලිවම මට වෙලාවක් නෑ කියන්නේ හුදෙක්ම අපේ ඇඟ බේරගන්න කියන නිදහසට කරුණක් විතරයි. අපි හැමෝම ළඟ කාලය තියෙනවා. හැබැයි අපි කාලයේ සමාජ මාධ්‍යවල සැරිසරන්න, අනුන්ගේ ජීවිත දිහා බලන්න ඉන්න, එහෙම නැත්නම් අනාගතය ගැන හිත නිකන්ම දුක් වෙන්න නාස්ති කරනවා. ඒකනම් සහතික ඇත්ත. තමන්ගේ මුළු ජීවිතයම වෙනස් කරගන්න පුළුවන් කුසලතාවක් වෙනුවෙන් දවසට විනාඩි 15ක් වෙන් කරන්න බැරිකමක් කාටවත් නැහැ. කාර්යබහුල මිනිසුන් සාර්ථක වෙන්නේ ඔවුන් වැඩ කරන අතරතුරම මේ දේවල් කරන නිසායි. මේකේ තියෙන අපූර්ව කතාවක් දරුවන් දෙන්නෙක් ඉන්න මවක් ගැන. අය කොහොමද ඉංග්‍රීසි පුහුණුනේ දන්නවද? කොහොමද? උනේ අඛණ්ඩතාවය. ඒ කියන්නේ කන්සිස්ටන්සි එක පමණයි. අඛණ්ඩතාවය තමයි රහස. ඒ වගේම තනිවම කතා කරන්න ගියාම එන ලොකුම ප්‍රශ්නේ තමයි සමාජයේ මොනව කියයිද කියන බය. ඔව් ඒක ලොකු බාධකයක්. අද වගේ හැමදේම සමාජ මාධ්‍යවල දාන යුගයක අනුන්ගේ විවේචනවලට බියවීම කොතරම් සාමාන්‍ය දෙයක්ද? අපි පාරේ යද්දි හෙල්මට් එක ඇතුලේ ඉඳන් තනියම කතා කළොත් හරි, gedara පිංගන් හොද තනියම කතා කළොත්, gedara අය හරි වටේ පිටේ අය හරි දැක්කොත් hina වෙයි, පිස්සු හැදිලා කියයි කියන බය අපේ ඇඟෙම තියෙනවා. කවුරු හරි hina වුණොත් මොකද කරන්නේ? ඔය ප්‍රශ්නේදී අපි අපිගෙන්ම අහගන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. අපි මේ ලැජ්ජා වෙන්නේ කාටද? ඒ කිව්වේ මේකේ බොහොම ගැඹුරු මනෝවිද්‍යාත්මක අදහසක් තියෙනවා. ඔබේ අනාගත ස්වરૂපය ඔබ දෙස බලා සිටින අතර අනාගතයේදීම ස්වરૂපයේ මේ කරන කැපවීම වෙනුවෙන් ඔබට ස්තුති කරනවා ඇති කියලා. ඒක මාර අදහසක්. අනිත් අය ඔබට hina වෙන්නේ ඇයි දන්නවද? ඒ අය කිසිදු උත්සාහයක් නොගන්නා නිසායි. Tamanට කරන්න බැරි දෙයක් තවත් කෙනෙක් කරනවා දකිද්දි එන අසහනය තමයි ඔය hinaවකින් පිට වෙන්නේ. ඒ අයට hina වෙන්න දීලා අපි සිනහමුසු මුහුණින් අපේ ගමන යන්න ඕනේ.
ඒ කියන්නේ අපි විවේචන ගණන් ගන්න හොඳ නැහැ. නෑ. අපි අපේම වැරදි සිදු කරන්න, වැරදි හදාගන්න පෞද්ගලික විද්‍යාගාරයක් අපේ හිත ඇතුලේ නිර්මාණය කරගන්න ඕනේ. ඒ වගේම මේකේ කියනවා කාලය ඔබ වෙනුවෙන් පෙනී සිටීවි කියලා. කාලය ඔබ වෙනුවෙන් පෙනී සිටීවි. time will defend you. ඒක කොච්චර ඇත්තද කියනවනම් මුලදී ඉංග්‍රීසි කතා කරද්දි hina වුණු යහළුවන්ම මාස 6කට පසු උදව් ඉල්ලාගෙන පැමිණි කතාවක් මේකේ තියෙනවා. ඒ නිසා අන්න ඒකේ විවේචන කියන්නේ తాවකාලික දෙයක් විතරයි. ඇත්තටම මේක හරිම ප්‍රබල අදහසක්. කාලය අපි වෙනුවෙන් පෙනී සිටිනවා කියන එක. ඉතින් අපි මේ සම්පූර්ණ දින 30 අභියෝගය දිහා ආපහු හැරිලා බැලුවම අපිට පේනවා කුඩා දෛනික ක්‍රියාවන් මසකට වරක් කරන විශාල ක්‍රියාවන් සම්පූර්ණයෙන්ම අභිභව යන බව. ඒ කියන්නේ දවසකට විනාඩි 15ක් අඛණ්ඩව කතා කරන එක මාසයකට සැරයක් එක දවසක් පැය 5ක් කතා කරනවට වඩා ප්‍රතිඵලදායකයි. ගොඩක් අය කරන අර මාසයකට සැරයක් පැය 5ක් කරන එකනේ. ඒකනේ මේ අභියෝගය කියන්නේ හුදෙක් ව්‍යාකරණ හෝ වචනමාලාව ගැන ඉගෙන ගන්න එකක් නෙවෙයි. එය ධෛර්ය, අඛණ්ඩතාව සහ ආත්ම විශ්වාසයේ ගොඩනැගීමේ ක්‍රියාවලියක්. චතුර බව යනු ධෛර්යයේ ප්‍රතිලාභයයි කියන කාරණිය අපි හැමෝම මතක තියාගන්න ඕනේ. බය නැති කරගත්තොත් චතුර බව නිකම්ම එනවා. හරියටම හරි. මේ සංකල්පය භාෂාවකට විතරක් නෙවෙයි අපි ජීවිතේ ඕනෑම අලුත් අභියෝගයකට අදාළ කරගන්න පුළුවන් නේද? වතුරට පනින තියෙන බය නැති කරගන්න එක තමයි හැමදේටම මුල. අනිවාර්යෙන්ම මේක ජීවිතයේ ඕනෑම තැනකට ඕනෑම අලුත් ගමනක් පටන් ගන්න කෙනෙක්ට ගලපා ගන්න පුළුවන් දර්ශනයක්. අපි අද අපේ මේ කතාබහ අවසන් කරන්න කලින් මේකේ තිබුණු එක්තරා සුවිශේෂී අදහසක් ගැන නැවත හිතලා බලමු. මොකද ඒ අදහස? ඒ තමයි ඉංග්‍රීසි යනු පරිපූර්ණතාවය නොව සම්බන්ධතාවයයි කියන එක. English is about connection, not perfection. භාෂාවක මූලිකම සහ සැබෑම අරමුණ අන් අය සමග සම්බන්ධ වීම අදහස් හුවමාරු කරගන්නේම නම් ඒක අලංකාර කරන එක ව්‍යාකරණ හදන එක දෙවැනි කාරණයක්. මේකෙන් අපිට ජීවිතයට ගන්න පුරුවන් ලොකුම පාඩම තියෙන්නේ එතනයි. ඔව් ඒක ඇත්තටම හරිම ගැඹුරු සිතුවිල්ලක්. භාෂාවේ අරමුණු සම්බන්ධතාවය නම් අපි පොඩ්ඩක් හිතලා බලමු අපේ සැබෑ ජීවිතේ තවත් කොපමණ දේවල් අපි පරිපූර්ණ කරන්න උත්සාහ කරනවද කියලා. ඇත්තටම අපි හැමදේම පර්ෆෙක්ට් කරන්න යන්නේ. ඔව්. අපේ රැකියාව, අපේ පෙනුම, අපේ ආදර සම්බන්ධතා, අපේ දරුවන් මේ හැමදේම හරියටම කිසිම වැරද්දක් නැතුව කරන්න ගිහින් අපි කොච්චර පීඩනයකටපත් වෙනවද? ඒ පරිපූර්ණතාවය පස්සේ යන්න ගිහින් අපිට සැබෑ මනුෂ්‍ය සම්බන්ධතා, සැබෑ සතුට මගහැරී යනවා නේද? ලොකුල දේ තමයි ඒක. අපි වැරදි කරන දේ බය නිසා කොච්චර දේවල් නොකර ඉන්නවද? අපේ ජීවිතයේ වෙනත් කුමන අංශවලින්ද අපි මේ පරිපූර්ණත්වයේ බිය අතහැර දමා වැරදි කරන්න බිය නොවි කිලිම ක්‍රියාවට බැසිය යුත්තේ. අර මම මුලින් කිව්වා වගේ වතුරට පනින්න කලින් ඔක්කොම පරිපූර්ණ වෙනකම් බලන් ඉන්න එක නවත්තන්නේ කොයි වෙලාවේද? මේක ඇත්තටම අපි හැමෝම අපි ගැනම නැවත හිතලා බලන්න ඕනේ කාරණයක්. වතුරට පනින්න වැරදි කරන්න බය වෙන්න එපා. අනිවාර්යයෙන්ම සබෑ සම්බන්ධතාවයන් ගොඩනගා ගන්න. අද මේ ගැඹුරු විමර්ශනයෙන් පස්සේ ඒ වෙනස අපි හැමෝගෙම ජීවිතවලට ගෙතු වෙයි කියලා අපි විශ්වාස කරනවා. එනම් තවත් මේ වගේම අපූර්ව මාතෘකාවකින් අපි නැවත හමු වෙමු.